අපි මුලින්ම තාච්චියකට තෙල් ටිකක් දානවා. කරාබුනේටි දෙකක් දාන්න. තලාගත් කරදමුංගු දෙකක් දාන්න. ගම්මිරිස් ඇට 6ක් පමණ දාන්න. ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් මේස හැඳි එකක් දාන්න. හොඳින් හැඳි ගන්න ගමන් ලුණු අම්මිරිසුත් දාන්න. කහ කුඩු තේ හැඳි එකක් දාන්න. ලුණු කුඩු ඔබට අවශ්‍ය පමණ දාන්න. ඊට පස්සේ කුකුල් මස් ග්‍රෑම් 300ත් මේකට දාලා හොඳින් මිශ්‍ර කරන්න. හොඳින් මිශ්‍ර කරලා පියන වසා විනාඩි 10ක් තැම්බෙන්න හරින්න. විනාඩි 10කට පස්සේ අපි මෙහෙම පියන ඇරලා අල ගෙඩියක් දාන්න. මාදුරු තේ හැඳි කාලක් දාන්න. 3-5 කුඩු මේස හැන්දක් දාන්න. දිය කිරි කෝප්ප කාලක් දාන්න. මේක පියන වහලා අල ටික තැම්බෙනකන් මේක පිස ගන්න. දැන් අල තැම්බිලා ඇති. අපි ලිප අරිමු. දැන් අපි මේකට දෙහි යුෂ ටිකක් දාමු. කරපිංචා කින්ති දෙකක් විතර දාමු. දැන් මේ අතරේ ලිප වහලයි මේවා දාන්නේ. ගම්මිරිස් කුඩු තේ හැන්දක් විතර දාමු. අපි දිය කිරි කෝප්පයක් මේකට දාන්න. දැන් අපි ආයෙ ලිප උල් කරමු. අඩු ගින්දරේ තියලා මේක ටිකක් රත් කරලා ආයෙ හැඳි ගන්න යන්න ඕනේ. මේ පේනවනේ මේ කරියට ගොඩාක් රසවත්. මේක ඇත්තටම හොඳ ඉන්දියාප් එකට ඉන්දියාප්ප ගන්න මේ කරියක ගොඩාක් හොඳයි. මේක අඩු ගින්දරේ හැඳි ගන්න. ඔයාලට ලුණු මදි නම් අවශ්‍ය පමණ තව චුට්ටක් නුත් දාගන්න. මේ කරියක ගොඩාක් රසවත්. මේ කරියක හොඳ ඉන්දියාප්ප කන්න. සුදුබත් එක්ක හොදි වලටත් පොඩි තියෙන හින්දා සුදුබත් එක්ක කන්නත් මේක හොඳයි. මේකත් එක්ක සුදුබත් හදලා පොල් සම්බෝලයක් හදාගත්තා නම් ඒත් ඇති. දැන් හරි අපි මේ ලිප වහමු. අපේ කිරි තැම්බිලා අවසන්. දැන් අපි මේක උයලා ඉවරයි. මේ බලන්න රසවත් පාට.